මාකට් ප්ලේස් එකේ තියෙන ලොකුම චැලෙන්ජ් එක තමයි මේ chicken and egg problem එක solve කරන. ඒ කියන්නේ ඉස්සරලාම මොන පැත්තටද ඔයා ફોකස් කරන්න ඕනේ. මේ චැලෙන්ජ් එක solve කරන්න they are already predefined method ටිකක් තියෙනවා. ඒකේ එක method එකක් තමයි ඉස්සරලාම supply එක හදාගන්න ඕනේ. එතකොට demand එක follow වෙයි. ඒ කියන්නේ example එකක් ගන්න සුපර්මාකට් එකකට බඩු ටික දැම්මොත් තමයි කස්ටමර්ස්ලා ඇවිල්ලා ගන්න පුළුවන්. So ඉස්සරලාම we need to infuse the supply to get the demand. එකයි. දෙවෙනි තව ලොකු ප්‍රශ්නයක් තමයි මේ supply demand එක balance කරන්න. අපි ගාව supply එක වැඩි තියෙන්න බෑ කස්ටමර්ස්ලා නැතුව. නැත්නම් කස්ටමර්ස්ලා ගොඩාක් ඉන්න බෑ සප්ලයර්ස්ලා නැතුව. So market place එකක් successful වෙන්න හැමතිස්සෙම මේක supplier demand හැමතිස්සෙම balance කරන්න. And the third one is the availability. හැම market place එකේම availability එක ගැන ගොඩාක් කල්පනාවෙන් ඉන්න ඕනේ because availability එක තමයි ඔයාට growth එක gain. So suppliersලා හිටියට වැඩක් නැහැ. ඒගොල්ලන්ගේ products ටික available නැත්තම් ඕන වෙලාවකට අර කස්ටමර්ට ඕන වෙලාවට available නැත්තම් ඔයාගේ market place එකේ වැඩක් වෙන්නේ නැහැ. ඒ නිසා අර availability එක ගැන ගොඩාක් වැඩ කරන්න ඕනේ. So that's මම දකින විදිහට මේ තුන තමයි important challenges market place එක පටන් ගන්නකොට. මේ වගේ ව්‍යවසායකින් ඉගෙන ගන්නට ඕගොල්ලන්ටත් පුළුවන් යුනිකෝර්න් ෆැක්ටරි වැඩසටහනත් එක්ක සම්බන්ධ වුණොත් හැම සතියේදීම අපි ව්‍යවසායකත්වය ගැන එක මාතෘකා ගැන කතා කරන්නට ප්‍රවීණ ව්‍යවසායකයන්ව අපි ගේනවා. ඉතින් ඕගොල්ලන්ට ප්‍රශ්න තියෙනවා නම් මේ ව්‍යවසායකයෙක්ගෙන් මේ මාතෘකාව ගැන අහන්නට මේ Facebook වීඩියෝ එකේ කමෙන්ට් එකක් හැටියට ඕගොල්ලන්ට දාන්න පුළුවන්. එතකොට අපි වැඩසටහනේදී ඕගොල්ලන්ගේ ප්‍රශ්න මේගොල්ලෝගෙන් අපි අහනවා. ඉතින් දිගටම යුනිකෝර්න් ෆැක්ටරි වැඩසටහනත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න.